ඉතින් ඔන්න වෙනද වගේම අදත් එවිල් බොයාල තින අලුත් වීඩියෝකින්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද වගේ ෆෝන් එකේ තියෙන ඇප්ස් ඔයාගේ එක්ස්ටර්නල් ස්ටෝරේජ් එක නැත්නම් ඔයාගේ චිප් එකකට ඉන්ස්ටෝල් කරන්න කියලා. ඉතින් මේ ප්‍රශ්නේ ගොඩාක් කට්ටියට එන්නේ තමන්ගේ ෆෝන් එකේ ROM එක මදි වෙනකොට. සාමාන්‍යයෙන් ඔයා දන්නේ නැති 1 to 8 ROM එකක් වගේ තියෙන කෙනෙක්ට නම් මේක ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. නමුත් 32 64 වගේ මෙමරි එකක් තියෙන කෙනෙක්ට ලොකු ප්‍රශ්නයක් තමයි apps install කරගෙන යද්දී system එක විසින් තනිකරම ඔයාගේ internal storage එක, ඒ කියන්නේ phone එකට හම්බෙලා තියෙන free storage එක එකපාරටම apps install කරනවත් එක්ක පිරීගෙන යනවා. මේ පිරීගෙන යන නිසා එන ගැටලුවක් තමයි ඔයාගේ phone එක පොඩ්ඩක් stuck වෙන්න ගන්නවා. ඔයා apps වලින් perform කරද්දී මොකද ඒක වගේ සිස්ටම් එකට නැත්තම් වගේ ස්ටෝරේජ් එකට දරාගන්න බැහැ. ඔයාට හෙවි ඇප්ස් යූස් කරන්න වෙන්නේ නැහැ. ඉතින් ඔයා ගේම කෙනෙක් නම්, ඔයා ඇන්ඩ්‍රොයිඩ් ගේම කෙනෙක් නම් සාමාන්‍යයෙන් ඔයා ගේම්ස් ප්ලේ කරද්දී වැඩි වෙලාවක් ස්ටක් වෙන්න බලනවා ඔයාගේ ස්ටෝරේජ් එක මේ විදිහට ෆුල් වෙන්න ගත්තාම. ඉතින් ඒකට සොලියුෂන් එකක් අරගෙන තමයි අද එවිල් බොයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද මම කියලා දෙනවා කොහොමද මේ ඇප්ස් කිසිම බාධාවකින් තොරව ඔයාගේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට ඉන්ස්ටෝල් කරන්න නැතිව එක්ස්ටර්නල් ස්ටෝරේජ් එකට ඉන්ස්ටෝල් කරලා සුපුරුදු පර්ෆෝමන්ස්, ඒ කියන්නේ සාමාන්‍ය ෆෝන් එකට ආප් පර්ෆෝමන්ස් වලින්ම ඇප්ස් රන් කරලා ෆෝන් එක ස්මූත්ලි රන් කරන විදිහ. ඉතින් තාමත් එවිල් බොයි සබ්ස්ක්‍රයිබ් නොකරපු කෙනෙක් නම් දැන්ම එවිල් බොයි සබ්ස්ක්‍රයිබ් කරගෙන යමු වීඩියෝ එකට. හරි, මම ඉස්සෙල්ලාම යනවා සෙටින්ග්ස් වලට. මොකද ඔයා ෆෝන් එකේ එක්ස්ටර්නල් ස්ටෝරේජ් එකට ඇප්ස් ඉන්ස්ටෝල් කරන්න කලින් කරන්න ඕන එක දෙයක් තියෙනවා. යන්න ඔයාගේ ෆෝන් එකේ පහළටම આવොත් සෙටින්ග්ස් වල තියෙනවා about phone කියලා ඔප්ෂන් එක. මේ ඔප්ෂන් එකට යන්න ඕන. මේකට ගියාට පස්සේ ඔයාගේ ෆෝන් එකේ version එක, Android version එක නෙමෙයි, ෆෝන් එකේ build number එක අපි තියෙන තැන හොයාගන්න ඕන. ඉතින් බොහෝ විට මේක Oppo A16 ෆෝන් එකක්. ඉතින් මේකේ මෙන්න මේ විදිහට තමයි about phones වලට ගියාට පස්සේ මේ ෆෝන් එකේ accessories ගැන තියෙන්නේ. මේක අපිට RAM එක බලා ගන්න පුළුවන්, processor එක බලා ගන්න පුළුවන්, Android version එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයාලට පේනද මෙන්න මේකේ වම් පැත්තේ මේකේ දකුණු පැත්ත උඩ කෙළවරේ ඔයාලට පේන version කියලා base plan and kernel version කියලා එකක් තියෙනවා. ඕනකොට අපි යන්න ඕන. ඉතින් ඔයාගේ ෆෝන් එකේ මේක තියෙන තැන වෙනස් වෙන්න පුළුවන්. හැබැයි මොක වුණත් අනිවාර්යයෙන්ම about phone කියන ඔප්ෂන් එක ඇතුලේ තමයි මගේ ෆෝන් එකේ build number එක තියෙන්නේ. හරි. මගේ වෙන මේ version කියන එක තුලට මම ගියාට පස්සේ මට බලා ගන්න පුළුවන් මගේ ෆෝන් එකේ build number එක. මේ build number එක උඩ මම 3 පාරක් ටච් කරනවා. ඉතින් ෆෝන් එකෙන් ෆෝන් එකට මේක වෙනස් වෙන්න පුළුවන්. අපි 3 පාරක් ටච් කරලා බලමු මොකද වෙන්නේ කියලා. හරි, මම 3 පාරක් ටච් කරා. එයාලා මට තව පාරක් ටච් කරන්න කියනවා. හරි, මම build number එක උඩ හරියටම 4 පාරක් ටච් කරා. එයාලා එහෙම ටච් කරන්න කියනවා මේ ෆෝන් එකේ developer option on කරන්න. මොකද අපි developer option on කරන්නේ නැතිව අපිට external storage එකට apps install කරන්න බෑ. හරි. දැන් එයාලා මගේ lock screen password එක ගන්නවා. මම ඒක මෙතන type කරනවා. හරි. එහෙම type කරාට පස්සේ ඔයාලට පේන message එකක් ආවා you are now in developer mode කියලා. ඉතින් දැන් අපේ ෆෝන් එකේ developer option on වෙලා ඉවරයි. දැන් අපි ආපහු back වෙන්න ඕන. back වුණාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඔයාගේ මේ options settings ඇතුලේ additional setting කියලා option එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ෆෝන් එකේ මෙන්න මෙතන additional setting කියලා option එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාගේ ෆෝන් එකේ additional setting කියලා option එකක් එයි. එහෙම නැත්නම් ටිකක් පහළට ආපුවාම developer option කියලා option එකක් ඔයාගේ ෆෝන් එකේ පෙන්වන්න ගනි main settings වල. ඉතින් මගේ ෆෝන් එකේ නම් මෙන්න මේ additional setting කියන එක තමයි ඇවිල්ලා තියෙන්නේ. මම මේක ඇතුළට යනවා. ගියාට පස්සේ මට බලා ගන්න පුළුවන් මේක ඇතුලේ developer option කියන option එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ෆෝන් එකෙන් ෆෝන් එකට වෙනස් වෙන්න පුළුවන්. ඔයාගේ main settings වල developer option කියලා option එකක් ඇවිල්ලා තියෙන්න පුළුවන්. මගේ ෆෝන් එකේ තියෙන additional option වල ඇතුලේ. ඉතින් මම මේක උඩ එකපාරක් ටච් කරනවා. ටච් කරාට පස්සේ ඔයාට සෑහෙන setting ප්‍රමාණයක් options ගොඩක් මේකේ බලා ගන්න පුළුවන්. අපිට මේ option එකක්වත් බලන්න නැහැ. අපිට ඕන apps කියන option එක. ටිකක් පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් network එකක් අපිට හම්බ වෙනවා. ඒකට settings ගොඩක් තියෙනවා. තවත් scroll down කරනකොට අපිට බලා ගන්න පුළුවන් input කියලා option එකක් තියෙනවා. ඒක ඇතුළේ ගොඩක් option තියෙනවා. drawing තියෙනවා. තව ටිකක් පහළට එනකොට අපිට බලා ගන්න පුළුවන් මේකේ media කියලා option එකක් තියෙනවා. ඉතින් ඔන්න අපිට පේනවා
apps කියලා ඔප්ෂන් එකක් තියෙනවට පේනවා ඇති. මෙන්න මේ apps කියන ඔප්ෂන් එක ඇතුළට තමයි අපි යන්න ඕන. මේක ඇතුලේ තියෙන ඔප්ෂන් වලින් ඒක ඇතුලේ ටිකක් පහළට ස්ක්‍රෝල් ඩවුන් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේක තියෙනවා force allow apps on external storage කියලා ඔප්ෂන් එකක්. ඔයාලට පේනවා ඇති. මෙන්න මේක force allow apps on external storage කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේ ඔප්ෂන් එක අපි on කරගන්න ඕන. එහෙම නැත්තුව අපිට කවදාවත් ඔයාගේ chips වලට නැත්නම් ඔයාගේ external storage වලට apps install කරන්න වෙන්නේ නැහැ. ඔයා Play Store එකකින් install කරන හැම app එකක්ම normal storage නැත්නම් ඔයාගේ phone එකේ එන base storage එකට තමයි save වෙන්න පටන් ගන්න. ඉතින් මෙන්න මෙතන තියෙන forced allow apps on external storage කියන setting එක option එක on කරමු අපි. on කරාට පස්සේ මෙතනින් එහාට ඔයා install කරන හැම app එකක්ම install වෙනවා ඔයාගේ external storage එකට. ඉතින් ඔයාලට පේනවා ඇති ඔයාලට පුංචි දෙයක් කරන්න තිබ්බේ. ඉතින් මේ විදිහට මෙන්න මෙතනින් setting එක අපි open කරා on කළාට පුළුවන් සාමාන්‍ය සුපුරු පරිදි මෙතනින් back වෙන්න. හරි. ඔයාලට මෙතන develop option ආපු off කරනවා off කරලා ගිය හැකි. මම ඒක off කරන්න යන්නේ නැහැ මොකද ඒක අපිට අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. හරි. මම දැන් main menu එකට ගිහලා home එකට එනවා. ඔයාලට පේනවා ඇති අපි දැන් සාර්ථකව අපේ ෆෝන් එකේ main setting එක හදාගත්තා apps external storage එකට save වෙන විදිහට. හරි. මං ගාව external chip එකක් තියෙනවා 64GB ohms chip එකක්. ඉතින් මේ chip එකට තමයි මෙතනින් එහාට මේ setting එක on කරාට පස්සේ apps install වෙන්නේ. ඉතින් ඔයාලට try කරලා බලන්න පුළුවන් මම මේක මෙච්චර explain කරලා කිව්වේ මට settings එක නිකම්ම ඔයාලට කියාගෙන යන්න තිබ්බා. හැබැයි මම මේක explain කරේ මේකෙන් වෙන සිද්ධි ඔයා දැනගන්න ඕන නිසා. ඉතින් ඔය විදිහට තමයි ඔයාගේ ෆෝන් එකට apps external storage එකට install කරගන්න විදිහට ඔයාගේ ෆෝන් එක හදාගන්නේ. මේ පුංචි setting එක on කරාට පස්සේ දිගටම ඔයාලට පුළුවන් ඕනි තරම් apps install කරන්න කිසිම lag එකක් නැතුව normally smooth run කරන්න පුළුවන් ඕනම app එකක්. ඉතින් මම හිතනවා වීඩියෝ එකෙන් ඔයාලට ඕනි දේ හම්බෙන්න ඇති කියලා. ඉතින් අනිවාර්යයෙන්ම YouTube subscribe නොකරපු කෙනෙක් නම් දැම්ම YouTube subscribe කරන්න. මොකද මේ වගේ අලුත් වීඩියෝ මම එවපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් එහා පැත්තේ තියෙන bell button එකත් එබුවා නම්. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. අදට ගිහිල්ලා එන ජය වේවා.